ඇත්තටම අපිට හොඳ ගුරුවරයෙක්, කල්යාණ මිත්‍රයෙක් ලැබුණා කියලා මේ බණ අහනකොට හිතෙන්නේ නැද්ද? සඳ මඬලටත් මිනිස්සු බුරනවා, බල්ලෝ බුරනවා. ඒ වගේ ලොකු ස්වාමීන් වහන්සේටත් ඇතැම්හු ගරහනවා. නමුත් ඒවා තමයි අටලෝ දහමනේ. අපි අපේ සම්පත තේරුම් ගත්තම හරි. අන් අය බයිනකොට අපි කරන්න ඕන දෙයක් තියෙනවා. කට වහගෙන ඉන්නව නෙවෙයි. ගුණ ප්‍රකට කරන්න ඕන. මින් ඉදිරියට වුණත් කල්යාණ මිත්‍රයෙකුට කවුරු හරි ගරහනකොට කල්යාණ මිත්‍ර ගුණ සිහි දැන් මම ගුණ සිහි කළා. බුද්ධ ශාසනයේ පවතින්නේ මේ කාරණා පහක් මත ලොකු ස්වාමීන් වහන්සේ මේ පහටමයි අනුග්‍රහ කරලා තියෙන්නේ. සත්‍යයි සත්‍යයි සත්‍යයි. ලොකු ස්වාමීන් වහන්සේ බුද්ධ ශාසනයේ පවතින්න කටයුතු කරපු කෙනෙක් මිසක් නසන්න කටයුතු කරපු කෙනෙක් නෙවෙයි. හේතු සහිතයි, ධර්මයට එකඟයි, කාටවත් බැන්නෙත් නෑ. අදින් පස්සේ මතක තියාගන්න තරුණ දූලා පුතාලා, ඔයාලා Facebook වල කල්යාණ මිත්‍රයන්ට ගරහනකොට කට පියාගෙන ඉන්න එපා. ගුරුවරයා වෙනුවෙන් කල්යාණ මිත්‍රයා වෙනුවෙන් පෝස්ටරයක් හරි දාන්න ඕන. නැත්තම් අර වැරැද්ද විතරක්ම සමාජගත වෙනවා. ඇත්ත කියන්නේ නැති වෙලා යනවා කවුරු. පැහැදිලි නේද මං කියන්නේ කියන එක? පෝස්ටරයක් හරි දාන්න, දාපු එකක් හරි ෂෙයා කරන්න. මෙන්න කල්යාණ මිත්‍රයාගේ ගුණ. අපි හිටපු තැනින් අපි ගොඩ ගත්තේ ගුරුවරයා. අපි ඉස්සර හිටියේ මෙහෙමයි, දැන් අපි ඉන්නේ මෙහෙමයි. අපිට බණ අහන්න ලැබුණේ මෙච්චර සංඝ පිරිසක් ලැබුණේ. මැරෙන්න කලින් සෑයකට අතින් ගඩොලක් හරි තියාගන්න ලැබුණේ ගුරුවරයා නිසා. රහතුන් ගැන අපි ඇහුවේ ගුරුවරයා නිසා. මෙච්චර සංඝ පිරිසක් අපිට ලැබුණේ ගුරුවරයා නිසා නේ. ඒ උතුම් අයට ගරහන්න හොඳ නෑ. ඒ නිසා අපි බයින කෙනාට බනින්න නැතුව අපේ ගුරුවරයාගේ ගුණ අපි කිව්වම හරි. ඒ නිසා ඒක මා කට පියාගෙන ඉන්න එක නෙවෙයි මෙතන තියෙන්නේ. ගුණ ප්‍රකට කරන්න ඕන.